සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. විලේජ් ස්මාර්ට් කිචන් තුලින් ඔන්න මම අද අරගෙන ආවා අඹ චට්නියක් හදාගන්න රෙසිපියක්. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මම මෙතන අරන් තියෙනවා පැහුණු අඹ කිරි දෙකක්, ඒ වගේම සීනි ග්‍රෑම් 250ක්, මිරිස් කුඩු ග්‍රෑම් 20යි, ලුණු කුඩු අරන් තියෙනවා ග්‍රෑම් 10ක්. ඒ වගේම මෙතන අරන් තියෙනවා කුරුඳු එනසාල් කරාම් නැටි කිහිපයක් අරගෙන හොඳට කොටාගෙන, ඒ වගේම සුදු ලුණු එඟුරු ටිකක් කපාගෙන අරන් තියෙනවා. පහ කුඩු තේන්දි කාලක් අරන් තියෙනවා. විනා කිරිමිලි 250ක් අරන් තියෙනවා. මම ඉස්සෙල්ලාම අඹ ගෙඩිය අරගෙන මේ විදිහට ග්‍රේට් කරගන්නවා. අපි අඹ ගෙඩිය ගනිද්දි ගන්න ඕනි පොත්ත සුද්ධ කරලා හොඳට සෝදලා මේ වතුර ටික හොඳට තෙත මාත්තු කරගන්න ඕනි. මේකේ වතුර තිබ්බොත් එහෙම දිය ගතියට එනවා. මේ විදිහට හොඳට ග්‍රේට් කරගන්න. මම දැන් මේක මේ චට්නි එක හදන්න යන්නේ මැටි භාජනයක. මේ විදිහට අපි හදාගන්න භාජනයේට අඹ ටිකක් දාලා, ඒ වගේම මිරිස් කුඩු ටික, කහ කුඩු ටික, ලුණු කුඩු ටිකයි, කුරුඳු එනසාල් කරාම් නැටි කුඩු ටිකයි එකතු කරගන්නවා. ඒකල විනා කිරි ටික දාලා මේ විදිහට මිශ්‍ර කරගන්න ඕනේ. ඒක හොඳට මිශ්‍ර කරගෙන අපි විනාඩි 10ක් විතර මද ගින්දරේ තම්බ ගන්න ඕනේ. දැන් මම ලිපේ තියලා මේක තම්බ ගන්න තමයි ලෑස්ති. මේ විනාඩි 5කට විතර පස්සේ අපි දැන් මේක හොඳට ටිකක් මේ තාඩිය අල්ලනවා. හොඳට මේ විදිහට කලවම් කරගන්න ඕනේ. මේ දැන් විනාඩි 10කට පස්සේ මම දැන් මේකට සීනි ටික එකතු කරගන්නවා. සීනි ටික එකතු කරලා අපි මේ විදිහට හොඳට සීනි ටිකයි අඹ ටිකයි හොඳට මිශ්‍ර වෙන්න කලවම් කරගන්න ඕනේ. දැන් මම තවත් විනාඩි 5ක් විතර මද ගින්නේ මේක තියාගන්නවා. දැන් අපි මේක ටිකක් බුබුලු දාලා එනකම් රත් වෙනකම් මේ විදිහට ටිකක් තියාගමු. මෙහෙම තියෙන අතරේ මේක හැඳි ගන්න ඕනේ, නැත්නම් අඩිය අල්ලන්න බලනවා. මොකද පැණි සීන් දාලා තියෙන හින්දා. දැන් මේ චට්නියේ පදම හරි. මේ විදිහට බුබුලු දාලා එනකොට මේක ලිපෙන් අයින් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ චට්නිය හදලා ඉවරයි. මම දැන් මේක බෝතලයකට දාගන්නවා. බෝතලයට දාගෙන අපිට ගොඩක් කල් තියාගන්න පුළුවන්. මම මේ චට්නි එක දාගන්න බෝතලේ හොඳට උණු වතුරෙන් සෝදලා තමයි ගත්තේ. ඒ වගේම මේ බෝතලේ හොඳට තෙත මාත්තු කරගන්න ඕනේ. වතුර චුට්ටක්වත් තියෙන්න බෑ. මේ විදිහට හොඳට අපි බෝතලේට මේ ටික පුරව ගමු. මේක මේ විදිහට පුරවගෙන මේ වටේ බෝතලේ වටේ ගෑවිලා තියෙන ඒවා අපි හොඳට පිහලා අයින් කරගන්න ඕනේ. පිහලා අයින් කළා තමයි මූඩිය තද කරගන්නේ. මූඩිය හොඳට තද කරගන්න ඕනේ. අපිට ගොඩක් කල් තියාගන්න නම්. මම මේ වටේ තැවිලා තියෙන ටික හොඳට පිහාගෙන මේක මූඩිය වහ ගන්නවා. ඉතින් මේ මම හදාගත්ත චට්නි ටික ඉතින් ඔයාලටත් මේ විදිහට හදලා බලන්න පුළුවන්. ඒ වගේම අපේ channel එක සබස්ක්‍රයිබ් කරන්න.